පරණ ඇඳුමක් ඇඳගෙන හිටපු කෙනෙකුට, ගන්ධසාර ඇඳුමක් ඇඳගෙන හිටපු කෙනෙකුට අලුත් ඇඳුමක් දෙනවා. එතකොට එයා පරණ ඇඳුම ගලවලා අලුත් ඇඳුම ඇඳ ගන්නවා. අනේ මට කලින් පරණ ඇඳුමක් තිබ්බා තිබ්බා කියලා දුක් වෙන එකද හොඳ? අලුත් ඇඳුමක් ලැබුණා නේ කියලා සතුටු වෙන එකද හොඳ? ආන් ඒ වගේ දරුවනේ, ඔයාලත් අම්මලාට සැර කරලා ඇති, තාත්තලාට සැර කරලා ඇති. මේ කාම ලෝකේ යද්දී ඔයාලගේ ඇතිමුත් යන් යන් අඩුපාඩු වෙලා ඇති. හැදෙන්න. මං අද ඔයාලා බය කරන්නවත්, ඔයාලව මුලා කරන්නවත් නෙවෙයි කිව්වේ, ඇත්ත කතාවක් කිව්වේ. ඒ නිසා අද ඉඳලා ඔයාලා හැදුනා කියන්නේ, යම් මාවතකට ආවා කියන්නේ අලුත් ඇඳුමක් ලැබිලා. එතකොට අලුත් ඇඳුමක් ලැබුණාට පස්සේ පරණ ඇඳුම ගැන හිතන්න එපා. අනේ ගැලවෙන්න ලැබුණා නේ කියලා හිතන්න. ඇයි තිසරණය ගැන කිව්වේ? නිතර බුදුරජාණන් වහන්සේ ධර්මයේ සංඝරත්නය ගැන සිහි කර කර මේ වගේ ගරු කර කර ඉන්නකොට මේ තුනුරුවන්ට ගරු කරනවා, මේ සත්කාර කරනවා. ඔයාලා දන්නේ නෑ පින්වත් දරුවනේ, මේ ලංකාවෙම ඕන තරම් ළමයි ඉන්නවා බුදු කෙනෙකුට මලක් කඩලා නෑ. ඊට පස්සේ ඉතින් මේ විදිහට ගරු කරනකොට ඒ තුනුරුවන් සරණ කියන්නේ නැවක් වගේ. කරපු පව් තියෙනවා නම් ඒ පව් ගලක් වගේ, චූටි ගල හෝ වේවා පොඩි ගල හෝ වේවා වතුරට දැම්මොත් ගිලෙනවා. ඒ නිසා පුංචි පව් හෝ වේවා ලොකු පව් හෝ වේවා ඒ පාපෙන් කරන්නේ නිරේ ගෙනියන එක, දුක් දෙන එක. එතකොට තිසරණේ නැමැති නැවට නැඟ ගන්නවා කෙනෙක් පව් තියෙන කෙනෙක්. ටොං ගානක බර ගලක් නැවේ තියෙනවා. දැන් ගිලෙනවද? ගිලෙනවද? නෑ. ඒක වෙන්නේ කුමක් නිසාද? පාපය නිසාද නැව නිසාද? නැව නිසා. නැව නිසා තමයි ගිලෙන්නේ නැත්තේ. නැව තමයි තුනුරුවන් සරණ. බුදුරජාණන් වහන්සේ සරණ ගිය, ධර්මයේ සරණ ගිය, සංඝයා සරණ ගිය, තුනුරුවන් සරණ හිතන කෙනෙක් අපායේ ගින්දරට පිච්චෙන්නේ නෑ. ඒ නිසා ඔහු නිරේ යන්නේ නෑ. තුනුරුවන් සරණ හිත හිතා තුනුරුවන්ට ජීවිතේ පූජා කරපු කෙනෙක්ගේ කටට අසූචි වල් කැවෙන්නේ නෑ. පස් කැවෙන්නේ නෑ. ඒ නිසා තිරිසන් ලෝකෙ ඉපදෙන්නේ නෑ. තුනුරුවන් සරණ ගිය කෙනාට තියෙන්නේ දෙව්ලොව. දෙව්ලොව තියෙන්නේ. පැහැදිලි නේද? ඒ නිසා සීලයත් තුනුරුවන් සරණත්. ඒ නිසා තමයි හැමදාම පන්සිල් දෙන්නේ ඔය. ගොඩ යන්න පොට ඔතන. ඊට පස්සේ ටික ටික ධර්මය අහනකොට දැන් ඔයාලා කවුරු වුණත් අවසානයේ තීරණයක් ගන්නවනේ. මොකද්ද ගන්න තීරණේ? අපිට පරලෝකෙටත් යමක් එපැයි කියලා ආච්චි අම්මලා වුණාට පස්සේ ඔන සිල් ගන්නවා. අපිට මොන හරි එපෑ යෑ කියලා සීයලා ටිකක් සිල් ගන්නවා. නමුත් දෙයියනේ එදාට සුදු රෙද්ද පොරව ගන්නකොට ආපස්සට තියෙන දේවල් මතක් වුණොත් ඔහේ හැම තැනම පාවෙලා සරුංගලේ. නූල කැඩුනට පස්සේ ඇවිල්ලා බෝ අස්සේ පටලැවුනට හරියන්නේ නෑ. ඒ නිසා හොඳට ඒ ගැන කල්පනා කරන්න. අවසානයේ ඔයාලා කවුරුත් ගන්න තීරණයක් තියෙනවා සිල් ගන්න ඕන කියලා. එදාට ඇස් දෙක පියා ගන්නකොට පිටිපස්සෙන් මතක් වෙන හිතට වද දෙන දේවල් තියාගන්න එපා. සැනසිල්ලේ සුදු රෙද්දක් පොරව ගන්න ජීවිතයක් හදාගන්න. ඒ නිසා ඔන්න අනතුර ගැනත් කිව්වා, ගැලවෙන හැටි කිව්වා. හැබැයි මතක තියාගන්න මේ සියලු සත්පුරුෂ ඇසුර රඳා පවතින්නේ අසත්පුරුෂයෝ බැහැර කරන්න ඕන, සත්පුරුෂයෝ ඇසුරු කරන්න ඕන. තේරෙනවා නම් මෙයාගේ අවවාද වලට ගිහිල්ලා නොමගට වැටෙන්නේ කියලා. ඒ ඇසුර ඕනම නෑ. ඒ ඇසුර ඕනම නෑ. මොකද්ද පින්වත්නි, බොණ්ඩ ගියොත් එහෙම දරුවනේ පාටි කීයක් තියෙනවද? බොන එක නවත්තන්න ගියාට පස්සේ කවුද උදව් කරන්නේ? තනියෙන් කොච්චර කට්ටක් කන්න ඕනේද? බොන එක නවත්ත ගන්න. ෆෝන් වලින් වීඩියෝ බලන්න ගියාම අරහෙනුත් දෙයි මෙහෙනුත් දෙයි, එක එක වෙබ්සයිට් උත් කියයි ලින්ක් උත් දෙයි. නමුත් ෆෝන් එක නතර කර වීඩියෝ බලන එක නතර කරන්න ගියාට පස්සේ Taman තනියෙන් කොච්චර කට්ටක් කන්න ඕනේද? ඒ නිසා පාපයට උදව් වැඩි, යහපත් දේට උදව් අඩුයි. ඒ නිසා ගැලවෙන්න බලන්න. කවුරු හරි කොල්ලෙක් හරි කෙල්ලෙක් හරි අහිංසක ළමෙක් මේ අතරේ ඉන්නවා. මේ කියපු බණ ටිකෙන් ප්‍රයෝජනෙ ගන්න. ඒ නිසා හිතට දැනෙන අකුසල් දුරු කරවන ධර්මයේ නිතර නිතර අහන්න. නිතර අහන්න. දැන් ඔයාලා දන්නේ නැති වුණාට දැන් පැය දෙකහමාරක් ගිහිල්ලා. පැය දෙකහමාරක් ඔබ ධර්මයේ තුල හිටියනේ සමවැදිලා. ඒ වුණාට සමහර වෙලාවට පැයක් බණ අහන්න බෑනේ. වෙන තැනකට ගියා නම් පැයක් අහන්න බෑ. ඒ ධර්මයේ ආශ්චර්යයක් තියෙනවා. ඒ ආශ්චර්යය තමයි ඒකේ ඒ ධර්මයට ආස කරන කෙනා ඒ තුල රඳවනවා. ඔබ මේ තුල රැඳෙව්වා කියන්නේ ඔයාලට පින් තියෙනවාමයි. පින් තියෙනවාමයි. ඒ නිසා ඔයාලට නම් මේ ශාසනයෙන් පිහිටක් ගන්න පුළුවන්මයි. ඒ නිසා මමත් රැස් කරගත්ත පින් අනුමෝදන් කරනවා. තුනුරුවන්ගේ අනන්ත අනුභවයෙන් අද ධර්ම ශ්‍රවණය කරගත්ත පින් බලයෙන් මේ දරුවන්ගේ ජීවිතේ නොමගට නොවැටී සුමගින් සුරකේවා, තුනුරුවන් සරණෙන් සුරකේවා, මේ දරුවන්ගේ ජීවිතේ ආලෝකමත් වේවා, ගෞතම සසුනේ පිහිට ලැබේවා.